How to wake up early and win your day. Struggling wake up early? ඔයාට උදේ නැගිටින එක අමාරුද? You are not alone. But here's secret no one tells you. ඔයා තනියම නෙමෙයි. අපි ඉන්නවා ඔයත් එක්ක. මෙන්න ඔයාට කවුරුත් නොකියපු Get Up Now විසින් ඔබට දෙන 3 tips win your day. ඉතින් අපි යමු. Tip 1. Sleep early. Your body needs rest to function well. ඒ කියන්නේ ඔයා කලින් නිදා ගන්න ඕන මොකද ඔයාගේ ශරීරයට රෙස්ට් කියන දේ අත්‍යවශ්‍යයි. Try to go to bed at the same time every night. ඒ කියන්නේ හැම රෑකම ඔයා එකම වෙලාවක නිදා ගන්න try කරන්න. Step 2. Set one clear goal for the morning. When you know why you are wake up, it's easier to get out of the bed. ඒ කියන්නේ උදෑසන සඳහා පැහැදිලි ඉලක්කයක් සෙට් කරන්න. ඔබ අවදි වන්නේ කුමකටදැයි ඔබ දන්නා විට ඇඳෙන් නැගිටීම ඔබට පහසු වෙනවා. Tip number 3. Avoid your phone for the first 10 minutes. Instead, stretch, breathe or drink water. Starting fresh. ඒ කියන්නේ පළමු විනාඩි 10 ඇතුළත ඔබේ දුරකථනය භාවිත නොකර ඉන්න. ඒ වෙනුවට ඔයා හොඳින් හුස්ම ගන්න. වතුර වීදුරුවක් බීලා බලන්න. එතකොට ෆ්‍රෙෂ් විදිහට ඔයාට දවස පටන් ගන්න පුළුවන්. ඉතින් මේ සිම්පල් ටිප් තුන පාවිච්චි කරලා ඔයා හෙටම පාවිච්චි කරලා බලලා කමෙන්ට් එකක් දාන්න ඔයාගේ රිසල්ට්ස් එක. Try this tomorrow and comment your results below. Let's win the day together. Thank you. Get up now.